අද අපි ආවා රටක් හොඳ කරන්න බලාගෙන ඉන්න සිලෝන් හොස්පිටල් කෝල් සෙන්ටර් එකට. මොකද්ද මිස් මේ සිලෝන් හොස්පිටල් කෝල් සෙන්ටර් එක කියන්නේ? ඔව් නවදිකා, CH call centre එක කියන්නේ පේෂන්ට් කෙනෙක් මුලින්ම කතා කරන තැන. ඒ වගේම පේෂන්ට්ගේ රෝගී තත්ත්වය අනුව වෛද්‍යවරයෙක් නිර්දේශ කරලා දීලා පේෂන්ට් ඇපොයින්ට්මන්ට් එකක් දාලා දෙන තැන. පේෂන්ට්ගේ රෝගී තත්ත්වය අනුව ඉන්න වෛද්‍යවරු අපි පේෂන්ට්ට නිර්දේශ කරනවා. ඊට පස්සේ පේෂන්ට්ගේ කැමැත්ත අනුව වෛද්‍යවරයෙක්ට ඇපොයින්ට්මන්ට් එකක් දාලා දීම තමයි මෙතනින් සිදු කරන්නේ. එතකොට මේ සිලෝන් හොස්පිටල් කෝල් සෙන්ටර් එක ඇතුලේ තියෙන CH care, CH Connect කියන්නේ මොනවද? CH care එකෙන් කරන්නේ පේෂන්ට් කෙනෙක්ට දෙන ආෆ්ටර් සර්විස් එක. පේෂන්ට් ඩොක්ටර් කන්සල්ටේෂන් කරාට පස්සේ පේෂන්ට් කෙනෙක් සුව වෙනකම්ම පේෂන්ට් අවශ්‍ය උදව් CH care මගින් ලබා දෙනවා. CH Connect කියන්නේ සරලම කිව්වොත් ඔන්ලයින් කන්සල්ටේෂන්. රටේ ඉන්න පේෂන්ට් කෙනෙක්ට වුණත් අපේ වෛද්‍යවරු සමග ඔන්ලයින් හරහා සම්බන්ධ වීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තෝරාගත් රටවල් කිහිපයකට ඖෂධ ඩෙලිවර් කිරීමේ හැකියාවත් අපි සතුව තියෙනවා. එතකොට මිස් මේ සිලෝන් හොස්පිටල් එකේ වෙබ්සයිට් එකෙන් මොකද වෙන්නේ? කෝල් සෙන්ටර් එකෙන් කරගන්න හැම දෙයක්ම තමන්ට තනියම වෙබ්සයිට් එකෙන් කරගැනීමේ හැකියාව තියෙනවා. තමන්ගේ රෝගී තත්ත්වය අනුව වෛද්‍යවරයෙක් සිලෙක්ට් කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම ඇපොයින්ට්මන්ට් එකක් ඔන්ලයින් හරහා බුක් කරගැනීමේ හැකියාවක් තියෙනවා. විශේෂම දෙයක් තමයි නවෝදිකා, වෛද්‍යවරු 1000ක් ඉන්න සිලෝන් හොස්පිටල් එකේ වෛද්‍යවරු ගැන විස්තරත් වෙබ්සයිට් එක හරහා දැනගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයා ඉක්මනින්ම හොඳ වෙන්න විතරක් නෙමෙයි, ළඟින් ඉඳන් හොයලා බලන කෙනෙක් තියාගන්න අදම එන්න සිලෝන් හොස්පිටල් එකට.